මාසෙකට කෝටි 3කට වඩා වැඩි මුදලක් සියලුම මන්ත්‍රීවරුන් 159 දෙනාගේ ජනාධිපතිවරයාත් වශයෙන් 160 දෙනාම පක්ෂ අරමුදලට යවලා දේශපාලන කටයුතු වලට වැය කිරීම මහජන මුදල් අවභාවිතා කිරීමක්. ඒ නිසා මේ 160 දෙනාටම නීතිය ක්‍රියාත්මක කරන්න කියන්නයි අපි අද අල්ලස් කොමිසමට ආවේ. පක්ෂ අරමුදලට යවලා දේශපාලන කටයුතු වලට වැය කිරීම මහජන මුදල් අවභාවිතා කිරීමක්. මහජන මුදල් අවභාවිතා කිරීමක්. බස්නාහිර පළාතේ වේවා වෙන පළාතක වේවා සමස්ත පුරවැසියන්ගෙන් යහපාලනය විශ්වාස කරන සමස්ත පුරවැසියන්ගෙන් ආයාචනයක් කරනවා මං වෙනුවෙන් රුපියල් 100ක් වෙන් කරන්න. මං හැමෝගෙම ඉල්ලන්නේ එකම එක රුපියල් 100ක් මගේ මැතිවරණ ව්‍යාපාරයට ලබා දෙන්න. ඔබ යාචකයෙක් වෙන්න පුළුවන්, වෘත්තීය වේදියෙක් වෙන්න පුළුවන්, ලිපිකරුවෙක්, ගුරුවරයෙක්, ධන කුවේරයෙක් වෙන්න පුළුවන්. ඔබ කවුරුන් වුණත් මං හිතන්නේ යාචකයෙක් වුණොත් කරන්න වෙන ලොකුම කැපකිරීම තමයි අද රෑට කන කෑම වේල කැප කළොත් ඒ රුපියල් 100 හොයාගන්න පුළුවන්.